පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව බදුල්ල දිස්ත්‍රික්කයේ ඌව පරණගම ඡන්ද ප්‍රතිඵලවලට අනුව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ ඡන්ද 29,713ක් ලබා ගනිමින් ප්‍රථම ස්ථානය ලබාගෙන ඇති අතර එය ප්‍රතිශතයක් ලෙස 64.05ක් ලෙස දැක්වෙනවා. සමගි ජනබල වේගය ඡන්ද 12,717ක් ලබා ගනිමින් දෙවන ස්ථානයේ පසුවන අතර එය ප්‍රතිශතයක් ලෙස 27.41ක් ලෙස දැක්වෙනවා. ජාතික ජනබල වේගය ඡන්ද 1431ක් ලබා ගනිමින් තුන්වන ස්ථානයේ පසුවන අතර එය ප්‍රතිශතයක් ලෙස 3.08ක් ලෙස දැක්වෙනවා. එක්සත් ජාතික පක්ෂය ඡන්ද 1392ක් ලබා ගනිමින් සිව්වන ස්ථානයේ පසුවන අතර එය ප්‍රතිශතයක් ලෙස 3%ක් ලෙස දැක්වෙනවා. දිනපතා ඇහෙන අලුත්ම උණුසුම් පුවක් දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් අපි දාන උණුසුම් පුවක් ඔබට ඉක්මනින් දැනගන්නටත් පුළුවන්.